මම කොලජන් එකක් බොනවා ෆෙයා වෙන්න. ඒකට වඩා නයි ෆෙයානස් එක හොඳයිද? අනිවාර්යෙන්ම. අපි ඉස්සල්ලා බලලා ඉමු කොලෑජන් මගින් අපේ සමට කරන දේවල්. කොලෑජන් වලින් අපේ සමේ තෙතමනය සහ ඇදිලා තියෙන සුළු භාවය ආරක්ෂා කරගන්නවා. ඒ කියන්නේ අපේ හම වයසට යෑම වළක්වන එකයි. නයි ෆෙයානස් ෆුඩ් සප්ලිමන්ට් එකේ අකායි බෙරි විටමින් C බහුලව අඩංගු වන බැවින්, ඒ වගේම විටමින් E, ඒ වගේම බ්‍රොකොලි, ඒ වගේම බීටා කැරොටින්, කැරට් සාරයෙන්, ඉතින් ඒවැයෙන් අඩංගු වෙන නිසා අනිවාර්යෙන්ම අපේ හමට අර යූත්ෆුල් ග්ලෝ එකක් කියන්නේ. ඉතින් ලස්සන කහ පැහැයක් සමට අපේ ලබා දෙනවා. අනිවාර්යෙන්ම නයි ෆෙයානස් හර්බල් ප්‍රොඩක්ට් එකේ කොහොමත් කොලෑජන් අඩංගුයි. ඒ එක්කම අපිට බෝනස් පොයින්ට් එකක් තමයි මේ අපේ විටමින් C බහුලව අධික ආහාර ටික තියෙන එක. ෆෙයා වෙන්න කොලෑජන් විතරක් ගන්නවට වඩා නයි ෆෙයානස් ෆුඩ් සප්ලිමන්ට් එක ගන්න එක ඉතාමත්ම සාර්ථකයි.